පසක් වේවා රත්තරන් අම්මිතාත්තේ දුවේ පුතේ. තවත් ලස්සන දවසක නත්තලේ අසිරිය, ඒ සීතල ගතිය, ඒ දේශගුණයේ වෙනස් වීම, ඒ කාලගුණයේ වෙනස් වීම අපේ හදවතට දැනෙන මේ කාල පරිච්ඡේදය තුළ මං හිතන්නේ හරිම සුන්දර කාල පරිච්ඡේදයක් කියලා අපි දන්නවා. ඉතින් ඒ සුන්දරකම, ඒ නොමැකෙන මතක සටහන් අපේ හදවතේ හැමදාම රැඳිලා තියෙන්නේ කොහොමද කියලා හැවොත් මෙන්න මේ ආකාරයට. අපි හරි ආසයි නත්තල කියපුවම තෑගි භෝග කියන එක තමයි ඔළුවට ලොකුවට එන්නේ. හරි ආසයි තෑගි දෙන්නට, ඒ වගේම තෑගි ලබන්නට. අපි හරි ආසයි තව කෙනෙකුට අපේ ඒ ආදරේ බෙදා ගන්නට. මට ඔයාව අයි තෑගක් දෙන්නේ සාමාන්‍යයෙන් අපි කෙනෙකුට ගිහිල්ලා I really appreciate you, I love you, ඒ වගේම තමයි ඔබ you mean something in my life, ඔබ මගේ ජීවිතයත් එක්ක ඒ තියෙන සම්බන්ධතාවය මං ඒක අගය කරනවා. මෙන්න මෙවැනි සිතුවිලිත් එක්ක තමයි අපි අනිත් කෙනාට ඒ තෑග්ග දෙන්නේ. එතකොට කොච්චර තියන අය වුණත් ලොකු පුඩා ඕනම කෙනෙක් හරි ආසයි තෑග්ගක් ලබන්න. ඒ තෑග්ග සමහර අයට ගලවනකන් සීයන්නේ ගලවල තංගාන ඉරල තමයි සමහරලාවට ඒ දේ ගලවලා බලන්නේ, ඒ ආසාව නිසා, සතුට නිසා. ඉතින් අම්මේ තාත්තේ දේපොතේ අපි හැමෝටම ලොකු තෑගි දෙන්න බැරුවේ. නමුත් අපිට පුළුවන් වේද? අපිට පුළුවන් ප්‍රමාණයට, පුළුවන් විදිහට හැම කෙනෙක්ගේම සතුට, හැම කෙනෙක්ගේම හදවතට ඒ සතුට දෙන්න. පුංචි දෙයක් හරි කවන්නේ, දෙන දේ නෙවෙයි වටින්නේ. නමුත් ඒ දෙන කෙනාගේ තියෙන හදවත, the thought of the person. ඉතින් ඒක to tell the other person I remembered you. ඉතින් ඒක නිසා අන්න එවැනි පුංචි ඒ බෙදා ගැනීමක් සමහර වෙලාවට මිල මුදල් වලින් වෙන්න පුළුවන්. තව සමහර වෙලාවට තෑගි භෝග වලින් වෙන්න පුළුවන්. ඇඳුම් පැළඳුම් වලින් වෙන්න පුළුවන්. ඒ වගේම එහෙමත් බැරි නම් අපේ උදව්වක් වෙන්න පුළුවන්. අපිට පුළුවන් නම් තව කෙනෙකුට නත්තල වෙනින් ගිහලා උදව්වක් කරන්න. පොඩ්ඩක් ආච්චිලා සීයලා අපේ ගෙවල් වල ඉන්නවා, ලොකු අම්මලා, ලොකු තාත්තලා ඉන්නවා. ඒගොල්ලන්ට කතා කරන්න කවුරුත් නැහැ. අංශභාගයේ හැදලා ඉන්න අය ඉන්නවා. එහෙමත් නැත්නම් පිරිකාවෙන් දුක් විඳින අය ඉන්නවා. ලෙඩ රෝග හැදලා ගෙවල් වලට අසරණ වෙලා ඉන්න ගොඩාක් අය ඉන්නවා. අපිට පුළුවන් මහලු නිවාසවල අපේ අම්මලා තාත්තලා ඉන්නවා. අන්නේ කා ගාවට හරි ගිහිල්ලා හදවතට සතුටක් දෙන්න පුළුවන්ද? අදර අම්මේ තාති දුවේපතේ අන්න ඒ සතුට අපි දෙනවා නම් අන්න ඒ සතුට තුළ ස්වාමින් වහන්සේ ඉපදෙනවා. ඒ දෙනවයි කියන තව කෙනෙක් වෙනුවෙන් උවමනාවෙන් තව කෙනෙක්ව සතුටටපත් කරන්නට අපි කරන ඒ කාර්යය හරි වැදගත්. ඒ කාර්යය ඒක මිල කරන්න බෑ, ප්‍රයිස්ලස්. ඉතින් ඒකින්ද රත්තරන් අම්මදාති දුවේපති අපිට පුළුවන් නම් තව කෙනෙක්ට හදවතේ රැඳිලා අනේ මම දරුවා මට මෙච්චර ආදරේද, මං ගැන මෙච්චර කෑ කරනවද කියලා එහෙම හැඟෙන ආකාරයට අපිට තව කෙනෙක්ට අපිව දෙන්න පුළුවන් නම් ඒක ගොඩාක් වටිනවා. ඉතින් ඒකින්ද අපි මෙදා නත්තරේදී දෙමු. අපි දෙමු, දීලා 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 පුළුවන් තරම් අපි දෙමු. දෙන තරමට ඔබ අත්දකී ඒ අපි දෙන හින්ද අපිට ලැබෙනවා. දෙන නිස් ලබා ගන්න නිසා දෙන්න එපා. නමුත් ඔබ දෙනකොට ඔබට හම් වෙනවා. ඒක තමයි ඇත්ත. ඉතින් ඒක නිසා රත්තරන් අම්මිතා තිදුවේපදී මිදානත්තල ප්‍රාතිහාරාත්මක අත්දැකීම ඔබට පත් කරගන්න. 25 වෙනිදා විතරක් නෙමෙයි මේ මාසෙම ඔබ මේ දේවල් කරන්න. එතකොට ඒ ජේසුගේ උපත සන්තෝෂයෙන් සමරන්නට පුළුවන් වේ. ඒ වගේම මේ මාසෙ විතරකුත් නෙමෙයි ඔබට පුළුවන් නම් ගෙවිලා යන හැම දවසකම ජේසු එහෙමනම් උපද්දවන්න රත්තරන් අම්මිතා තිදුවේපදී. ඒ මහා වරප්‍රසාදයේ, දීමේ වරප්‍රසාදයේ භුක්ති විඳින්නට ඔබව ස්වාමින් වහන්සේ අභිෂේක කරන සීක්වා. ආමෙන්.